අලුත් අවුරුදු නැකැත් සීට්ටුව 2026. පරණ අවුරුද්ද සඳහා ස්නානය. අප්‍රේල් මස 14 වැනි සඳුදා දිවුල්පත් යුෂ මිශ්‍ර නානුගා ස්නානය කරනු මැනවි. අලුත් අවුරුදු උදාව. අප්‍රේල් මස 14 වැනි අඟහරුවාදා දින පූර්ව භාග 9:32ට සිංහල අලුත් අවුරුද්ද උදා වේ. පුණ්‍ය කාලය. අප්‍රේල් මස 14 වන අඟහරුවාදා පූර්ව භාග 3:08 සිට එදිනම අපර භාග 3:56 දක්වා. ආහාර පිසීම. අප්‍රේල් මස 14 වන අඟහරුවාදා පූර්ව භාග 10:41ට රක්ත වර්ණ වස්ත්‍රාභරණයෙන් සැරසී දකුණු දිශාව බලා ලිප් බැඳ ගිනි මොලවා කිරිබත් හා කැවිලි වර්ගයක්ද දී කිරි සහ විලඳ ද පිළියෙල කර ගැනීම ඉතාමත් මැනවි. වැඩ ඇල්ලීම ගනුදෙනු කිරීම හා ආහාර අනුභවය. අප්‍රේල් මස 14 වන අඟහරුවාදා අපර භාග 12:05ට රක්ත වර්ණ වස්ත්‍රාභරණයෙන් සැරසී දකුණු දිශාව බලා සියලු වැඩ අල්ලා ගනුදෙනු කොට ආහාර අනුභවය කිරීම ඉතාමත් මැනවි. හිස තෙල් ගෑම. අප්‍රේල් මස 15 වැනි බදාදා දින 6:54ට පච්ච වර්ණ වස්ත්‍රාභරණයෙන් සැරසී නැගෙනහිර දිශාව බලා හිසට කොහොඹ පත්ද පයට කොළොන්පත්ද තබා කොහොඹපත් යුෂ මිශ්‍ර නානුද තෙල්ද ගා ස්නානය කිරීම ඉතාමත් මැනවි. රැකී රක්ෂා සඳහා පිටත්ව යාම. අප්‍රේල් මස 20 වන සඳුදා උදේ 6:27ට ශ්වේත වර්ණ වස්ත්‍රාභරණයෙන් සැරසී කිරිබතක් හා එළකිරි මිශ්‍ර කැවිලි වර්ගයක් අනුභව කර දකුණු දිශාව බලා පිටත්ව යෑම ඉතාමත් මැනවි. ඔබ සැමට සුබ අලුත් අවුරුද්දක් වේවා..